තුන් ලෝකාග්‍ර බුදුරජාණන් වහන්සේගේ කේස ධාතු තැන්පත් කර ලෝකයේ නිමවූ වූ ප්‍රථම චෛත්‍ය රාජානන් වහන්සේ වෙනුවෙන් ඊයේ හවස් භාගයේ තැන්පත් කරපු මේ උතුම් කප්පු පූජාව, හිමිදිරි උදෑසන කිරිපිටි දානය, ඒ වගේම ඊයේ හවසේ පත්තු කරපු පහන් ආලෝකය මෙන්ම අද දිනක් ඒ උතුම් ව්‍යංජන සමග උතුම් බුද්ධ පූජා පවත්වලා විශාල පහන් තිරයක් සකස් කර, ඒ වගේ මේ ඉක්මන් ඒ වගේ මේගේ පහන් පූජාවක් දිවා රෑ දෙකේ පත්තු වෙමින් පවත්වනවා. මේ පහන කොපමණ සුළඟක් හැමුවක් නොනිමි ඒකාන්තයෙන් පත්තු වෙනවා දිවා රාත්‍රී දෙකේ. මේ ලොකු මේරි පහන් පූජාවක් මේ වගේ කවුරුවක් කරන්නේ නෑ. පහන තියෙන්නේ වෙන තැනක චෛත්‍ය ප්‍රතිමා කරන වෙන දැන් නම් මං ඒ අභියසදී ඒ ආලෝක සපයා දෙනවා. මේ වගේ කරන පහන් පූජා පුණ්‍ය සති සම්භාර වුණ බලෙන් ප්‍රඥාව ලබා දෙන පින්කම් මාලාවකි. තෙල් මේ උඩට දාන්නකෝ ටිකක් හිමිහිට.